ඊ අපේල මූදු ගියා. ඉතින් බලමු අද අපි මොනවද කළගෙන මාළු කියලා. දැන් උදේ පාන්දර 6යි වෙලාව. අපි ඇවිල්ලා මූදු ගියේ හවස 4ට විතර. ඉතින් රාත් ඉස්සෙම මාළු අල්ලලා දැනුමේ ගොඩ එන්නේ. ඉතින් මම හිතුවා මේ මාළු වලන් ආවට පස්සේ මොකද වෙන්නේ කියලා ඔයගොල්ලෝ වීඩියෝ එකක් ගේන්න ඕන කියලා. ඉතින් රෑම් උදු යන බෝට්ටුවක පෙට්ටි දෙකක් තියෙනවා. ඔය ලානිල් පාට වගේ පෙට්ටිය. ඒකට කියන්නේ පැහැ කියලා. එතකොට ඔය ඉරිරි තියෙන ටිකක් තද නිල් පාට වගේ පෙට්ටියක් තියෙන්නේ. ඒක බෝට්ටුවේ අයිස් පෙට්ටිය. මොකද අවස්ස 4:00 5ට විතර වෙරළෙන් දියඹට යන අපිට මාළු අල්ලගත්තට පස්සේ ඒ මාළු අයිස් කරන්න ඕනි. ඉතින් ඒකට තමයි ඔය අයිස් පෙට්ටිය තියෙන්නේ. අපේ බෝට්ටුව තියෙන දැන් නම් මහ ලොකු වෙරළක් නෑ. ඒකයි බෝට්ටුව අපිට ඉක්මනටම ගොඩ රැඳ ගන්න පුළුවන්. අනික වතුරයි අපි බෝට්ටුවේ අදින තැනයි එක ළඟ නිසා අපිට අපි යටට බට දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ බෝට්ටුව යට නිල් පාට බට වගේක් දාලා තියෙන්නේ. බෝට්ටුව යටම බැලුවොත් පේනවා. ඉතින් ඒක නිසා බෝට්ටුව අපිට ඉක්මනටම ගොඩ රැඳ ගන්න පුළුවන්. ඒ වුණාට වෙරළක වැලි පොලවක නම් මේ ක්‍රමේ හරියන්නේ නැහැ. එතකොට ගොඩක් කට්ටිය වුණ බෝට්ටුවක් අදින්න. මම දවසක වලට පෙන්නන්නම් එහා පැත්තේ අපේ වෙරළේ බෝට්ටුවක් ගොඩ අදින්න මිනිස්සු කී දෙනෙක් ඕනද කියලා. ඒක හරිම ලස්සන දෙයක්. ඕඩි හෙලේ කිව්වම හැමෝම එක කමාන්ඩ් එකට බෝට්ටු උඩ අදින එක බලන්න හරිම ලස්සනයි. මෙතන ඔයගොල්ලෝ හිතනවා ඇති ඒක එච්චර අමාරු දෙයක් නෙවෙයි කියලා. ඇත්තට මේ අයිස් පෙට්ටි, බඩු, මාළු ඒ ඔක්කොමත් එක ලොකු බරක් සිටනවා අපිට අදින්න. දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ අපි රෑම උදරකින් අල්ලපු මාළු. හරි. නිකන් ඔය පූඩේ පොඩ උස්සලා ඉවර කරලා. එන්නේ බෝල්. ඔයගොල්ලන්ට මතක ඇති මං කලින් කිව්ව පැහැ කියලා. මේ තියන්නේ පැහැ. පැහැ කියන්නේ බෝට්ටුව ඇතුලේ තියෙන පොඩි ටැංකියක්. රෑම උදරකින් අපි කරන්නේ බිලිබාන එක. ඉතින් මේ බිලිබාන මානුන්ට ඕනේ පණෑමක්. ඒ පණෑම පණ පිටින් තියාගන්න ඕන නිසා තමයි මේ පුංචි පූල් එකක් වගේ පොඩි ටැංකියක් තියෙන්නේ අපේ බෝට්ටුවේ. මේ පේනවනේ මේ මාළු තාමත් පණ පිටින් ඉන්නේ. ඊයේ නම් අපි අමට පාවිච්චි කරලා තියෙන පොඩි බෝල් පැටව් කාලෙන් කාලට මාළුන්ගේ ටේස්ට් එක වෙනස් වෙනවා. ඒ කියන්නේ මාළුන්ට දාන හැම මේ කාලෙට නම් අපි හැමට පාවිච්චි කරන්නේ පොඩි බෝල්ලු. සමහර කාලවලට අපි පාවිච්චි කරන්නේ ලොකු බෝල්ලු. එහෙම නැත්නම් ලින්නෝ. සමහර කාලවලට හුරුල්ලෝ. ඒ වගේ ඒ කාලවලට අපි පාවිච්චි කරන හැම වෙනස් වෙනවා. පාලි. මේ ඉන්නේ මඩුවෙක්, කොටි මඩුවෙක්. පාලි පාගෙන මොකද සෑහෙන. කවුරු හරි කාගේ දැල්පලක් කපාගෙන යන්නේ. කවුරු හරි කාගේ දැල්පලක් කපාගෙන යන්නේ. ජම්බුගේ ටිබ්බෝට්ටු හරියට. ටිබ්බෝට්ටු එක දැල්ලෙන් දැක කපලා කායි පාගෙන උඩ අපි ගොඩේ. අපි නිකන් එන ගමන් කාවි දෙයක් එන්නේ. සම්මත පාගන්න. බෝල කාවි පායනවා හරියට නේ. ඔව් වැඩි. I know jambule.
මේ අපිට මේ මාසෙට මේ වගේ මාළු ටිකක් ආවුනේ පළවෙනි වතාව. මීට කලින් අපි ගොඩක් සැරයක් මොදු ගියා. ඒවල නම් අපිට ඇත්තට මාළුවක් හිටියේ නෑ පෙන්නන්න. ඉතින් ඒවල වීඩියෝස් මම ඔයගොල්ලෝ ගෙනාවේ නෑ. මොකද ඇත්තට මේවල පෙන්නන්න දෙයක් නෑනේ. ඉතින් අපිට මාසෙකට සැරයක් සතියකට සැරයක් තමයි අපිට මේ මාළු අවුෙන්නේ. ඉතින් ඒ අවුෙන දවසට තමයි මම ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්නේ. මේක බරපොඩ අල්ලනවද? ඔව් ඉවර කරලා. කෙලින් උස්සන්න පුළුවන් නෝ බෑනේ. බර වැඩිනේ. එහෙම උස්සන්න බෑනේ අන්තිම මූව. ඉන්න ගන්න ඕනේ. බොහොම දීපන්. තියන්න. කාලේ ධම්මිර කොට එන්න කියන්නේ. එන්න ගත්තන වාසි ලොකු මඩුවනේ. මේ මඩුවගේ මේ දෙපැත්තේ තියෙන නිකන් කැපිල වගේ. එතන තමයි මඩුවයි කරමල තියෙන්නේ. මාළුවයි කරමල නම් ඔයගොල්ලෝ දන්නවනේ. කට ළඟ දෙපැත්තේනේ තියෙන්නේ. මේ දෙන්නම් පරව්. ඒ වුණාට ಜಾති දෙකක්. මේ පිටේ ඉරිරි තියෙනවනේ. ඒ පරවට අපි කියන්නේ කබර පරව කියලා. හරිද? කබර පරව. එතකොට පරවට එහා පැත්තෙන් ඉන්නවනේ. ඒ පරවට අපි කියන්නේ ඇට නගුල් පරව කියලා. හරිද? ඇට නගුල් පරව. මේ ඉන්නේ පණ බෝල්ලු පැටව්. කාලෙන් කාලට මේ මාළුන්ගේ සයිස් එකත් අපි වෙනස් කරනවා. අපි රෑ මූදට ඇමට අරන් යන. ඇත්තටම රෑ මූදු ජීවිතය අපි හිතන තරම් ලේසි නෑ. සමහරක් වෙලාවට රෑ 1ට 2ට අපිට පාරේ තනියම යන්නේ කොත් අපි කොච්චර කල්පනා කරනවද? එතකොට සමහරක් වෙලාවට මේ මහා මූදේ අපේ බෝට්ටුව විතරයි තියෙන්නේ. තව එන ඈතින් බෝට්ටුවක ලයිට් එකක් පේනවා නිකන් ඉටිමත්මපත් වෙලා වගේ. බලන හැම තැනම ඝන කළුවර විතරයි. සමහර දවස්වලට වහිනවා මහා වැසි අකුණු ගගා වහිනවා. ඉතින් ඒ ඔක්කොම අපි ඉවසගෙන හිත ගලක් කරගෙන ඉන්නවා. මොකද මේක අපේ රස්සාවනේ. අපි දරුපවල් ජීවත් වෙන්නේ මේ රස්සාව නිසානේ. දැන් නම් මේවා අපිට උරුයි. මොකද මේක අපේ ජීවිතේම කොටසක් වෙලා නිසා. මම මේ මඩුව ගණන් ගොඩක් නැත්තා. දැන් මේ මඩුවා කිලෝ 34ක් වුණාට අපෙන් ගන්න රුපියල් 100ට 150ට විතර. දැන් අපෙන් රුපියල් 100ට 150ට ගන්න මේ මඩුවා ඔයගොල්ලන්ට එනකොට කීයක් වෙලාද? රුපියල් 500ක් විතර වෙලානේ. ඔයගොල්ලෝ දන්නවද ඊයෙන් වෙන්නේ කියලා? දැන් මේ මඩුවා ඉන්නවනේ. මේ මඩුවා කැපුවට පස්සේ මේ මඩුවගේ බොක් අයින් වෙන්න ඕනේ. එතකොට නැට් අයින් වෙන්න ඕනේ. නැට්ටත් බරයිනේ. එතකොට මඩුවගේ මේ ඔළුව ළඟ තියෙනවා ලොකු කට්ටක්. ගොඩක් අය ඒ කටු කෑල්ල ගන්න. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මඩුවගේ මසාටු ලොකු කටු කෑල්ලක් එම තිබ්බොත් ඔයගොල්ලෝ ඒ කට්ට සල්ලි දීලා ගන්න කැමති නේද? නෑනේ. මොකද ඒකේ කන්න දෙයක් නෑ. ඉතින් ඒක සාධාරණයි. ඉතින් ඒව නිසා සමහරක් වෙලාවට වෙලෙන්දට ඒ පාඩුවක් දරන්න වෙනවා. එතකොට තව අයිස් වලට වියදම, ගෝලයන්ට පාඩි, ට්‍රාන්ස්පෝර්ට් වියදම ඔය ඔක්කොම එක්ක බලනකොට තමයි මඩු මාළු කිලෝයක් අපි ළඟට එනකොට රුපියල් 500ක් හරි ඊට වැඩිව අඩු මුදලක් වෙන්නේ. දැන් අපි මේ අල්ලපු මඩු මාළුවව අපිට මෙහෙම මැද්දකින් උස්සගෙන යන්න අමාරුයි. මොකද මූ ලිස්සන් නිසා. අනික අනිත් ලොකු මාළු උස්සගෙන යනවා වගේ මේ මඩුව අපිට උස්සගෙන යන්න බෑ. ඉතින් ඒක නිසා තමයි අපි මෙහෙම මඩු මාළුව උස්සගෙන යන්නේ. ඉතින් ඊයේ රෑ මූදට රස්සාවට 3 දිනක් ගියා මූදට. රෑ මූදට යනකොට 3 දිනක්වත් යන්න ඕනේ. නැත්තම් රෑ මූදු රස්සාව කරන්න අමාරුයි. හරි. දැන් ඔයගොල්ලෝ පේනවනේ මේ මාමල දෙන්න. මේ මාමල දෙන්නගේ රස්සාව තමයි මේ බෝට් වලට අත් උදව් දෙන එක. දැන් අපි මේ මඩුව අරගෙන යන්නේ කිරන්න.
පේනවනේ ඔයගොල්ලන්ට මඩුවගේ නැට්ටේ දිග. හරියට නිකන් කසයක් වගේනේ. හරි. මඩුව තරාදියේ කිරන්න තිබ්බම හරියට නිකන් කාපට් එකක් එල්ල වගේනේ. එතකොට මෙතන අපිට කිලෝ 36යි 300ක් වෙනවා බර. ඒ වුණාට ඔතනදී අපිට බකට් එකේ බරත් අඩු වෙන්න ඕනේ. ඔයගොල්ලෝ දැන් සමහරක් අයට තේරෙන්නත් ඇති අපි මොකද මේ මඩුවට කොටි මඩුව කියන්නේ කියලා. මේ මඩුවගේ පිට හරියට නිකන් කොටියෙක්ගේ වගේනේ. අන්න ඒක තමයි මේ මඩුවට කොටි මඩුව කියන්නේ. මඩුවකින් ඉන්න තවත් එක රස මඩුව జాතිය තමයි මේ කොටි මඩුව කියන්නේ. खबर මේකේ ඉන්නේ අපි අල්ලපු තවත් මාළු දෙන්නෙක්. මේ නම් හූලාව දෙන්නෙක්. ඇත්තට මේ වගේම ජීලාවොත්. ජීලාව වෙනම හූලාව වෙනම නම් පුරුදු කෙනෙක් නෙවෙයි නම් පොඩ හොයා ගන්න අමාරුයි. මොකද දෙන්නම එක වගේ නිසා. හැබැයි මේ ජීලාව වගේ හූලාව වගේ රස එකම වගේම තමයි. ඇත්තටම හරි රස මාළුවෙක්. මේ මාළු ඕන විදියකට කොහොම ඉවත් රසයි. කිරට මිරිසට බැදලා බිස්ටෙක් දාලා කොහොම ඉවත් රසයි. මේ ඉන්නේ තූලාවෙක්. මේ මාළුවත් එක්ක මූදෙදී අපි ගනුදෙනු කරන්නේ හරි පරිස්සමෙන්. මොකද ඒ මාළුවගේ දත් වලට අපේ අත තුවාලෙන් නිසා. ගොඩක් අගෙන් වෙලක් තියෙනවා. වැඩි ඕනේ නැහැ. ওই මඩුව අල්ලනකොට අපේ අයියේ අත කපලා ගෙන් තිබ්බා. මං ඇහුවා අයියගෙන් අයියේ කොහොමද මඩුව ඇල්ලුවේ කියලා. ඇද්ද ඇදිලට අත කපලා ගියාමල්ලි කිව්වා. ඉතින් ඒ වගේ දේවලුත් වෙනවා මේ මුදු රස්සාවේදී. මේ දෙන්න පරව් දෙන්නෙක් වුණාට ඒ පරව් දෙන්න අපි කියන්නේ වෙන වෙනම. මොකද පරව් වල වර්ගය අනුවත් ගාන වෙනස් වෙන නිසා. අන්න හරි අන්න හරි. තවඩ මේටෙන්නු. තවඩ සම්බන්ධ. යන්න ජගත. නියමයි. සුපිරි හරි. හරි. නියමයි. කොම්ම දීපා. මේ දින අපේ මාළු ගන්න අයියාගේ අයිස් වාඩිය. ඉතින් අපෙන් ගන්න මාළු අයිස් කරන්නේ මෙතන තමයි. මේ පේනවනේ අලුත් මාළුත් පොල් ෆ්‍රෙෂ් මාළු දිලිසෙනවනේ. මේ අලුත් මාළු මෙහෙම අල්ලපු ගමන්ම කාලා බලන්න ඕනේ. ඒක වෙනම රසක්. ආයේ කියලා වැඩක් නැහැ. පට්ටම රසක්. ඉතින් මේ වගේ අලුත් මාළු ටිකක් ඔයගොල්ලෝ ගන්න ඕන නම් ලොකු මාළු පොඩි මාළු මගේ WhatsApp නම්බරේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ඔයගොල්ලෝ එකට මැසේජ් එකක් දාන්න.
දැන් මේ අපිට මේ මාරි මාළු ටිකක් අවුනේ අපි සතියක් විතර මූදු ගියාට පස්සේ. ඉතින් ඒ සතිය අපිට රස්සාවක් තිබ්බේ නැහැ. එතකොට ඊට කලින් සතිය අපි මූදු ගියේ නැහැ. මොකද මේ ටිකේ එක දිගට හුලං ආවා මූදු යන්න බැරි වුණා. එතකොට වැස්සාව මූදු යන්න බැරි වුණා. සමහරක් වෙලාවට ඔයගොල්ලන්ට පේන්නේ නැති අපි ගොඩට එනකොට මූද ගඟ වගේ තිබ්බා. කාම් විදියට. ඒ වුණාට මූද උඩින් නිසංසල විදියට තිබ්බට මූද යටින් කැළඹෙනවා. ඉතින් ඒ වගේ කැළඹුණ අවස්ථාවලත් අපිට බිලිබාන් රස්සාවට යන්න බෑ. එහෙම මූද උඩින් නිසංසලව තිබිලා යටින් කැළඹෙන එකට අපි කියන්නේ ඊරුව කියලා. ඒ ඊරුව අපි හොයාගන්නේ අපේ අත්දැකීමෙන්. ඉතින් මේම බාධක වලට මුහුණ දීලා දැන් තමයි මේ සති දෙකකට පස්සේ අපිට හරියට මාළු ටිකක් අවුනේ. ඇත්තටම අද අපිට සතුට දවසක්. හැබැයි මේ හම්බෙන දෙයින් තමයි අපි අර සතියක් මූදු ගිහිල්ලා මුකුත් නැතුව ආව දවස්වල ඉතුරු වෙච්ච තෙල් සල්ලි වල ණය ඒ සල්ලි ගෙවන්න ඕනේ අපි මේ හම්බෙන දෙයින් තමයි. ඉතින් අපි අර රස්සාවට යන්න බැරිව ගෙදර හිටියේ සතිය වේදන් කන්දරාව ණයබර ඒ ටික එතන. ඒ ඔක්කොම ඉතේ තියාගෙන තමයි අපි මේ මූදු ගියේ. ඉතින් අද අපිට ඇත්තටම සතුටුයි. හැබැයි ඒ වුණාට ඒ සතුට අපිට හරියට භුක්ති විඳින්න බෑ. මොකද අර දවස් දෙක තුනේ ණය ගෙවන්න ඕනේ. තෙල් ණය ගෙවන්න ඕනේ. එතකොට අද වියදම අද තෙල් ණය ගෙවන්න ඕනේ. එතකොට අපි මෝදට අරන් යනවා බැටරියක් ලයිට් දාන්න. එතකොට ඒ බැටරිය charge කරගන්න ඕනේ. ඒ වියදම. එතකොට මෝදට යනකොට බිලි කටු අරන් යන්න ඕනේ. ඒ බිලි කටු හදන්න යන වියදම. එතකොට රැට කන්න අපි කෑම අරගෙන යන්න ඕනේ. එතකොට බීමයක් ඒ වගේ මොනාරි අරගෙන යන්න ඕනේ. එතකොට එන්න පොඩි බඩගෙන නිවා ගන්න පොඩි බිස්කට් එකක් වගේ මොනාරි අරගෙන යන්න ඕනේ. ඉතින් මේ වගේ දේවලුත් තියෙනවා ඉතින්. හැබැයි ගෙදර වගේ පිගානක තියාගෙන සැපට නම් මහා මෝදෙදි කන්න බෑ. ඉතින් සමහරක් වෙලාවට අපි පාන් කෑල්ල හොදිත් එක කටට දෙකට ඔබා ගන්න අවස්ථාවලුත් තියෙනවා. මොකද අපි මහා මෝදෙට රස්සාවක් කරන්නනේ. ඉතින් ඒ වගේ දුක් අමාරුකමුත් එක පැත්තක. හැබැයි ඔය කොච්චර අමාරුකම් තිබ්බත් මේක අපේ රැකියාව. අපි ජීවත් වෙන්නේ මේකෙන්. අපි ඉතින් මේ රැකියාවට ආදරේ. අනික මේ අපේ පරම්පරාවට ගෙන ආපු දායාදේ අපේ හැකියාව. ඉතින් ඒක අපි ආදරෙන් ඉස්සරහට අරගෙන යනවා. සමහරක් වෙලාවට මේ මාළු අල්ලන්න ගියාම බිලි කටු අතේ ඇනෙනවා. මාළුන්ගේ කටු අතේ ඇනෙනවා. දැන් ඊ අපි මාළු ඇල්ලුවේ පන්නේ දාලා. එතකොට සමහරක් වෙලාවට මාළු අදින ඇදිල්ලට අතවල් කපාගෙන යන්නේ. ඔයගොල්ලන්ගේ අතේ රේඛා තියෙනවනේ. ඔය අතේ රේඛා වගේ අපේ අතේ ඉරි තියෙනවා පන්න වලට කැපිච්ච. සමහරක් වෙලාවට මාළු අදින ඇදිල්ලට ඔය රේඛා මැදින් පන්නේ පලාගෙන ලේ විසි වෙනවා. ඉතින් ඒත් අපි අපේ ගෙදර ඉන්න දරුවෝ ළමයි ගැන හිතලා ජීවන බර ගැන හිතලා ගෙවල් කුලි කරන් බිල් වතුර බිල් ගැන හිතලා අපි ඉතින් ඒ වේදනාව හිතේ තද කරගෙන ඉන්නවා. බලන මිනිස්සුන්ට පේන්නේ අපි ලොකු මාළු අල්ලන ගොඩේන එක විතරයි. ඒ වුණාට ඒක පිටපස්සේ ලොකු මහන්සියක්, ලොකු කතාවක්, ලොකු වේදනාවක් තියෙනවා. මේ මිනිස්සු එහෙම හිතන එකේ වැරද්දක් නෑ. මොකද ඒ දන්නේ නැතිකමනේ. අපිත් ඇත්තටම හැමදේම දන්නේ නෑ. දැන් අපි ගෙදර බත් කටක් කෑවට අපි දන්නේ නෑනේ මේ බත් ටික අපිට ඒ බත් ටික අපිට දෙන්න ගොවියා මොනතරම් මාංශ වෙනවද කියලා. ඒ හාල් ටික අපිට දෙන්න මොනතරම් මාංශ වෙනවද කියලා. ඒක පිටපස්සේ තියෙන කතාව අපි දන්නේ නෑනේ ඇත්තටම. දන්න කට්ටියත් ඇති. නමුත් මම නම් අවංකවම දන්නේ නෑ. ඉතින් ඒ වගේ දේවල් ගැන ඔයගොල්ලෝ දැනුවත් කරන්න තමයි මම මේ වගේ YouTube channel එක පටන් ගත්තේ. තව මෝද ගැන ඉගෙන ගන්න අයට අපිට පුළුවන් විදිහට දැනුමක් දෙන්න පුළුවන් නම් ඒක තමයි අපේ හරිම සාර්ථකත්වය අපේ YouTube නාලිකාවේ අරමුණ. දැන් අපි රස්සාවට ගිහින් ආවට පස්සේ හැමදේම අපි අපේ බෝට්ටුව හොදනවා. මොකද මේ අපේ රස්සාව කරන බෝට්ටුවනේ. ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්න කලින් මම ඔයගොල්ලන්ට අන්තිමටම දෙයක් කියන්න කැමතියි. මම මේ ඔයගොල්ලන්ට පෙන්නපු දැන් මේ විනාඩි 20 ඇතුළත විතරක් රස්සාවල් කීයක් තිබ්බද? කී දෙනෙක් මේ මහ මූද නිසා යැපෙනවද? එතකොට මේ මහ මූද අපිට මොන තරම් සම්පතක්ද? මේ මහ මූද අපි මොන විදියට රකින්න ඕනද කියලා ඔයගොල්ලෝ හිතා ගන්න. වීඩියෝ එක දැන් ලයික් එකක්ම දාලා කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ අදහස් අපිට කමෙන්ට් වලින් කියන්න. ඔයගොල්ලෝ කමෙන්ට් එක ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් එක තමයි අපේ හයිය අපේ මොටිවේෂන් එක. එහෙනම් අද අපි ගිහින් එන්න. SL Fisherman මම ප්‍රනීත්. ටටා බයි.